හායි කොහොමද? ඉතින් අද ඉතින් හතරවෙනි දවසේ මොකද ඊයේ මේ මගේ ස්ට්‍රයික් එකක් වුණා මගේ YouTube channel එකට. ඉතින් ඒක නිසා මට 10 ගානට තමයි ව්ලොග් එක දාන්න උනේ. ඉතින් කොහොම හරි මං දැන් මාරේ දැන් චැලෙන්ජ් එක නැත්තම් අවුල් වෙනවනේ. ඉතින් අද නම් මොකක්වත් වැඩක් නෑ. මොකද කිව්වොත් දැන් අද පොත් ටික හදා ගන්න ඕනේ හෙට ඉස්කෝලේ. ඉතින් පොත් ටික හදා ගන්න තියෙනවා. ඉතින් ඒ වැඩ ටික තමයි අද තියෙන්නේ. ඉතින් අද නම් චුටි වීඩියෝ එකක් මොකද කිව්වොත් මේ චුට්ටක් වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න සෙට් එක කරලා ඉන්න. ඉතින් ඔයාලා තාම දන්නේ නැත්තම් මොකද්ද මේ වෙන්නේ කියලා දැන් මම මෙතන වැටෙන කාඩ් එකෙන් කියලා බලන්න චැලෙන්ජ් එක මොකද්ද කියලා. ඉතින් මේ හතරවෙනි දවස. මෙතන හැටි වෙලා තියෙන්නේ. ඉතින් හැටි වෙලා තියෙන්නේ හදා ගන්න ඕනේ. මොකද මේ බලන්න ඉතින් හැටි වෙලා තියෙන්නේ. ඉතින් ටක් ගාලා අපි හදාගමු. මේක හදාගෙන පොත් ටික හදා ගන්න ඕනේ. ඉතින් ටයිම් ටේබල් එක තියෙනවා මම ඔයාලට පෙන්නන්න. මෙන්න මේ තියෙන ටයිම් ටේබල් එක. ඉතින් ටයිම් ටේබල් එක එතන තියෙනවා. ඉතින් ටයිම් ටේබල් එක තියෙන විදිහට දැන් පොත් ටික හදාගමු. හරි ඉතින් ඔයාලා දැක්ක විදිහට තමයි මම පොත් ටික හදාගත්තේ. ඉතින් දැන් මම මෙතනින් වීඩියෝ එක එන්ඩ් කරනවා. මොකද කිව්වොත් දැන් ඉස්කෝලේ යන ලැස්ති වෙලා ඔක්කොම ඉවරයි. ඉතින් දැන් මම මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. ඉතින් මොකද හිතන්නේ අද ගෙනාවු වීඩියෝ එක? ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා කියන්නේ මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් එන්ජොයි කරා නම් ඔක්කොම කරා නම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මං එහෙනම් ගිහලා එන්නම්. බායි. හෙට හම්බෙමු.